හාට් ටීවී බ්‍රදර්ස් කිචන් තුලින් අද අපි ඔයාලට කියලා දෙන්න හිතුවා. ඊටමත් රසවත්ව දියුල් කිරි ක්‍රම දෙකකට හදාගන්නේ කොහොමද කියන එක, දියුල් හරියට තෝරගන්නේ කොහොමද කියන එක, ඒ වගේම දියුල් කිරි ක්‍රම 4කට රස 4කට කන්නේ කොහොමද කියන එකත් අද අපි මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. දියුල් වල මෙන්න මේ විදිහට කළු පුස් හැදෙනවා. ඒ විදිහට හැදුනොතින් ඒ දියුල් හොඳට පිරිසුදු කරලා ගන්න. හැබැයි දියුල් වල ඇතුලේ පුස් හැදිලා තියෙනවා නම් ඒ දියුල් ගෙඩි ගන්න එපා. මුලින්ම අපිට මිටි කිරි හදා ගන්න අවශ්‍ය වෙනවා. මම මෙතෙන්දී ගාගත්ත පොල් කෝප්පයක් බ්ලෙන්ඩර් කප් එකකට එකතු කර ගන්නවා. ඊළඟට උණු වතුර කෝප්ප භාගයක් එකතු කර ගන්න. ඇල් වතුර කෝප්ප භාගයක් එකතු කර ගන්න. ඊළඟට මේ කිරි ටික හොඳට බ්ලෙන්ඩ් කර ගන්න ඕන. බ්ලෙන්ඩ් කරද්දී සැරෙන් සැරේ ඔෆ් කරන්න, එක දිගටම බ්ලෙන්ඩ් කරන්න එපා. එතකොට බ්ලෙන්ඩර් එක සවුත් වෙනවා. ඊළඟට කිරි ගොට්ටක් භාවිතා කරලා මේ විදිහට පොල් කිරි එක හොඳට පෙරා ගන්න. මෙතෙන්දී ඔයාලට මේ ක්‍රමය භාවිතා කරලා අවශ්‍ය ප්‍රමාණයට පොල් කිරි හදා ගන්න. ඒ වගේම මිටි කිරි එක හොඳට උකුවට හදා ගන්න. එතකොට අපේ දියුල් කිරි එක රස වෙනවා, ඒ වගේම උකු වෙනවා. අපි දැන් පළවෙනි ක්‍රමය බලමු. පිහියක් භාවිතා කරලා මෙන්න මේ විදිහට දියුල් ගෙඩිය බිඳ ගන්න. හරියට අපි පොල් විඳින්න වගේ. හරි. මෙන්න ගත්ත පළවෙනි එකේම පුස් හැදිලා. ඉතින් මේ වගේ ගෙඩි අහුනොතින් ඒව ගන්න එපා, ඒව අයින් කරන්න. බලමු මේ ගෙඩිය කොහොමද කියලා. ඊළඟට හැන්දක් භාවිතා කරලා මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකට හූරලා දාන්න. මේ විදිහට ජූල් කට්ටේ තියෙන ටිකත් හොඳට හූරලා ගන්න. මේ ජූල් ගෙඩිය ටිකක් අමුයි, ඒ වුණාට කිසිම ගැටලුවක් නැහැ, රසයේ වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි ඇඹුල් ගතිය ටිකක් වැඩි වෙනවා. මේ වීඩියෝ එක අතරතුරේ අපි ඔයාලට කියලා දෙනවා කොහොමද දියුල් ගෙඩිය හරියට තෝරගන්නේ කියලා. බලන්න මේ ගෙඩිය හොඳට ඉදිලා තියෙන්නේ. මේකටත් වඩා හොඳට දුඹුරු පාට වෙනවා හොඳට ඉදුනම. බ්ලෙන්ඩර් කප් එකේ ප්‍රමාණය අනුව මෙතෙන්දි මම ගෙඩි දෙකයි භාවිතා කරන්නේ. වැඩියෙන් දාන්නේ නැහැ. නැත්තම් ගොඩක් උකු වෙනවා. දැන් ලුණු තේ හැඳි එකමාරක් එකතු කරගන්නවා. ලුණු රසය අනුව එකතු කරගන්න පුළුවන්. සීනි තේ හැඳි 8ක් එකතු කරගන්නවා. සීනි රසය අනුව එකතු කරගන්න පුළුවන්. ඊළඟට වතුර කෝප්ප 2ක් එකතු කරගන්නවා. මම මේ වතුර කෝප්ප 2ක් එකතු කරගන්නේ අපේ බ්ලෙන්ඩර් එකේ ප්‍රමාණය නිසා. බලන්න මේ දියුල් බීම එක ගොඩක් උකුයි. මේකට තව වතුර එකතු කරන්න පුළුවන්. අපි දැන් මේකේ රස ටිකක් බලමු. මේකට තව සීනි ලුණු එකතු කරගන්න පුළුවන්. ඊළඟට භාජනයක් අරගෙන ඒක උඩින් කිරි ගොට්ටක් තියලා මම මේකට මේ දියුල් බීම ටිකක් එකතු කරගන්නවා. මම මේ විදිහට කරන්නේ අපේ බ්ලෙන්ඩර් එක පොඩි නිසා. අපි වෙන් කරගත්ත දියුල් බීම ප්‍රමාණයටත් ඇති වෙන ගානට සීනි ලුණු රසය අනුව එකතු කරගන්න. ඊළඟට වතුර කෝප්ප භාගයක් එකතු කරගන්නවා. ඒ කියන්නේ සම්පූර්ණ වතුර කෝප්ප 2.5යි මම මේ බීම එකට එකතු කරගෙන තියෙන්නේ. ඔයාලට කැමති නම් පුළුවන් වතුර කෝප්ප 3ත් 4ත් අතර එකතු කරගන්න. කිසිම ගැටලුවක් නැහැ. දැන් මේ බ්ලෙන්ඩ් කරගත්ත දියුල් බීම එක අපි කලින් වෙන් කරගත්ත දියුල් බීම තියෙන කිරි ගොට්ටටම එකතු කරලා හැන්දක් භාවිතා කරලා මේ විදිහට පෙරා ගන්න. මම මේ විදිහට කරන්නේ අපේ බ්ලෙන්ඩර් එක පොඩි නිසා. වැඩි ධාරිතාවයක් තියෙන බ්ලෙන්ඩර් එකක් නම් කිසි ගැටලුවක් නැහැ ඒක සැරේ කරන්න. මම හිතනවා ගොඩක් අයගේ මේ ප්‍රමාණයේ බ්ලෙන්ඩර් ඇත්තේ. ඒ නිසා මේක උදව්වක් වෙවි ඔයාට හීරෙන්නේ නැතුව දියුල් බීම එක බ්ලෙන්ඩ් කරගන්න. මෙන්න මේ වගේ දියුල් බීම එක හොඳට පෙරා ගන්න. බලන්න මේ හදාගත්ත දියුල් බීම එක හොඳට උකුවට තියෙනවා. අපි දැන් දෙවෙනි ක්‍රමයට හදමු. අපි දැන් බලමු දියුල් කිරි හදාගන්නේ කොහොමද කියලා. මම කලින් විදිහටම දියුල් ගෙඩිය බිඳලා බ්ලෙන්ඩර් කප් එකට එකතු කරගන්නවා. මේ ගෙඩිය නම් ටිකක් ඉදිලා තියෙන්නේ. ගැටලුවක් තියෙන්නේ මම ඔයාලට පෙන්වන්න කියලා ගෙන ආපු අමු ගෙඩිය තමයි අන්තිමට ඉතුරු වෙලා තියෙන්නේ. මොකද එක ගෙඩියක් පොස් කාලා වීසි කරානේ. අපි මේ වෙලාවෙදිම බලමු කොහොමද මේ දියුල් ගෙඩියක් හරියට තෝරගන්නේ කියලා. මෙන්න මේ කට්ට පොඩ්ඩක් මේ විදිහට හූරලා බලන්න. ඔයා දියුල් කඩෙන් ගන්නකොට හූරනකොට කොළ පාටයි නෝ. ඒව ඉදිලා නැහැ. අමුයි. මේ බලන්න මේ හුඟම්මලා ගෙඩිය. මේකේ හොඳට ලං කරලා බලනකොට තනින් තන කොළ පාට පේනවා. හූරලා බලනකොට ගොඩක්ම කොළ පාටයිනේ. ඒ වගේ ඒවා ගන්න එපා. හැබැයි ඔයාට ලා පාටට දියුල් කිරි හදා ගන්න අවශ්‍යයි නම් එහෙම නැත්නම් ලා පාටට දියුල් බීම එක හදා ගන්න ඕන නම් ඒ වගේ ගෙඩි ගත්තර කමක් නැහැ. ගොඩක් ඇඹුල් හැබැයි. දැන් බලන්න අපි ඉස්සල්ලා ගනිද්දි හොඳට ඉදිලා තියුනේ. හොඳ තද පාට දෙවිච්ච ගෙඩිය පොඩ්ඩක් හූරලා බලමු. බලන්න ඒක හූරනකොට තද දුඹුරු පාටයි. ඒ වගේ ගෙඩි හොඳට ඉදිලා. අපි ඊළඟට ගත්තේ අර ටිකක් ඉදිලා දිවිච්ච එක. අන්න ඒකේ පොත්ත හූරලා බලමුකෝ.
බලන්න ඒක ටිකක් අයිට වඩා දුඹුරු පාට අඩුයිනේ. එතකොට ඔයාලට අඳුර ගන්න පුළුවන්. කට්ට හොරනකොට දුඹුරු පාට ගතිය හොඳට තියෙනවා කියලා කියන්නේ ඒ ගෙඩි ඉදිලා. අපි දැන් දිවුල් කිරි එක හදන්න පටන් ගමු. කලින් හදලා තියාගත්ත මිටි කිරි වලින් මිටි කිරි කෝප්ප භාගයක් විතර එකතු කරගන්න. සාමාන්‍යයෙන් එක ගෙඩියකට කිරි කෝප්ප භාගයක් විතර හොඳටම ඇති. මුලින් වතුර කෝප්ප භාගයක් විතර එකතු කරගන්න. මම මෙතනදී ලුණු තේ හැඳි එකහමාරක් එකතු කරගන්නවා. ලුණු රසය අනුව එකතු කරගන්න පුළුවන්. සීනි තේ හැඳි 5ක් විතර එකතු කරගන්නවා. සීනිත් ඔයාලට රස අනුව එකතු කරගන්න පුළුවන්. දිවුල් සහ පොල් කිරි භාවිතා කරලා දිවුල් කිරි හදන එකේ ප්‍රධානම අරමුණ තමයි දිවුල් වල තියෙන සැරගතිය, දිවුල් වල තියෙන උෂ්ණය අඩු කරගන්න එක. ඊළඟට දැන් මේක කලින් වගේම හොඳට බ්ලෙන්ඩ් කරගන්න. බලන්න අපේ දිවුල් කිරි එක ගොඩක් උකු වැඩි, හරියට සෝස් එකක් වගේ. මේ තියෙන්නේ දියර වර්ග කෝප්පයක් එකතු කරගෙන. ඒත් උකු ගතිය වැඩි. ඉතින් මේකට හේතුව තමයි මිටි කිරි භාවිතා කරපු එක. අපේ දිවුල් කිරි එක උකු ගතිය වැඩි නිසා මම මේකට වතුර කෝප්පයක් එකතු කරගෙන නැවතත් බ්ලෙන්ඩ් කරගන්නවා. බලන්න ඒත් හොඳට උකු ගතිය තියෙනවා. දිවුල් කිරි හදනකොට සාමාන්‍යයෙන් පොඩි දිවුල් ගෙඩියකට වතුර කෝප්ප එකත් උපරිම වතුර කෝප්ප 3ක් දක්වා එකතු කරගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ඔයාට උකු ගතිය ඇති වෙන විදිහට වතුර එකතු කරගන්න පුළුවන්. හැබැයි කිරි රස තියෙන විදිහට වතුර එකතු කරගන්න. අවශ්‍ය නම් ලුණු සීනි එකතු කරගන්න. මේ තියෙන්නේ අපි හදපු දිවුල් බීම් එක. මේ තියෙන්නේ අපි හදපු දිවුල් කිරි එක. දිවුල් කිරි කන්න පුළුවන් රසවත්ම ක්‍රමයක් තමයි හොඳින් නිවුණු කැකුළු හාල්බත් එක්ක දිවුල් කිරි, දිවුල් බීම ඒ දෙකම ඉතාමත්ම රසවත්. ඒ වගේම අපිට මෙතනදී පෙන්වන්න අපහසු වුණ විශේෂ දෙයක් තියෙනවා. දිවුල් කිරි, දිවුල් බීම ඒ දෙකම කුරක්කම් පිට්ටුත් එක කන්න පුළුවන් නම් ඒක මතක හිටින රසක් වේවි. ඒ වගේම තමයි දිවුල් කිරි හරි දිවුල් බීම හරි අයිස්ක්‍රීම් වර්ගයක් එක්කත් ඉතාමත්ම රසවත්. දිවුල් කිරි, දිවුල් බීම මේ විදිහට හදලා මේ හැම ක්‍රමයකටම කාලා බලන්න. කාලා බලලා ඒවයි රස කොහොමද කියන එක අපිට කමෙන්ට් කරන්න. ඔයා දන්න අපි මෙතනදී කතා කරපු නැති දිවුල් කිරි, දිවුල් බීම කන්න පුළුවන් තවත් ක්‍රම තියෙනවා නම් ඒකත් පහලින් කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා. මේ වීඩියෝ එක සම්බන්ධව මොනවා හරි ගැටලුවක් ආවොත් පහලින් කමෙන්ට් කරන්න අපි ඉක්මනටම උත්තර දෙන්නම්. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. අපේ YouTube channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම like කරන්න, comment කරන්න, share කරන්න. Facebook page එක, TikTok page එක, Instagram follow කරන්න කියලා මතක් කරනවා. මේ වගේ රසවත් වෙනස් ජීවිත අත්දැකීමක් ගන්න පුළුවන් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු. ස්තුතියි.